ඒයි බං, මේ දැන් ඉන්නේ උන්ගේ නම් හරි වෙනස් නේ බං. ඒ මොකද බං එහෙම කියන්නේ? උඹට කියන්න අපේ පොඩි එකා මට නම් ලියපු කොලයක් ගෙනත් දුන්නා. තාත්තේ ඔයා ඔය නම් ටික කියාගෙන යන්න මම හරි දාගන්නම් කියලා. දත කඩ පුට්ටු නැති ටික විතරයි කියහන්කෝ. මොනවද බං ඒ නම්? කියහන්කෝ බලන්න මටත් පොඩ්ඩක් දැනගන්න. ඔන්න එහෙනම් අහගනින්කෝ. හිනා වෙන්න එහෙම එපා බොලා මේක අහලා ඈ. පක්ෂිනී පියාසලා ඉගිල්ලුනි. මාලනී වරසලා පීනුනි. අනුකම්පා විරහිතිනි. මුව කමලනී සෝදනි. ස්නානි රෙක්සෝන. පෘථිවි අකම්පිත. මේ නම් ඇහුවම බං පෘථිවි අකම්පිත නෑ, පෘථිවි කම්පිත වෙලා තමයි නවතින්නේ.